මේ කතාව දිව යන්නේ 1984 වර්ෂයට. මයංගනේටත් එහා ඝන වනාන්තරයෙන් වටවුණු අලියතුන් රජ කරන රතුගල කියන හුදකලා වැදි ගම්මානයට එදා හවස් යාමයේ අමුතුම පාළු ගතියක් දැනුණා. ගමේ හිටපු ලස්සනම වැදි කෙල්ල තමයි රන්මලි. ඇගේ හිනාව හරියට කැලෑ මලක් පිපෙනවා වගේ ලස්සනයි. රන්මලි කියන්නේ නිකම්ම ලස්සන රූපයක් විතරක් නෙවෙයි. හිත හරීම පිරිසිදු, කාටවත් වරදක් නොකරන අහිංසක කෙල්ලෙක්. නමුත් ඇගේ ඒ ලස්සන හිනාව පිටුපස ලොකු දුකකුත් හැංගිලා තිබුණා. මෑතකදී කැලේදී වුණ අනතුරකින් ඇගේ අම්මයි අප්පච්චි දෙන්නම ඇයට අහිමි වෙලා තිබුණේ. එදා ඉඳන් මේ ලෝකේ ඇයට කියලා කවුරුවත්ම හිටියේ නෑ. ඇය ජීවත් වුණේ පැල්පතක තනියම. රන්මලිගේ ජීවිතේ ලොකුම හයිය වුණේ තිසා. තිසා කියන්නේ ඒ ගමේම හිටපු හැමෝම ආදරය කරපු දක්ෂ දඩයක්කාරයෙක්. උස මහත ප්‍රියමනාප පෙනුමක් තිබුණු තිසා රන්මලීට පණ වගේ ආදරය කළා. මේ දෙන්නා කැලේ දර කඩන්න ගියත් දිය නාන්න ගියත් යන්නේ එකටමයි. තිසා රන්මලී දිහා බලන්නේ හරියට තමන්ගේ ඇස් දෙක දිහා බලනවා වගේ පරිස්සමට. රන්මලියෝ, මං ලබන පොයට උඹව මගේ පැලට එක්කන් යනවා නගා. අපේ අප්පලාගේ කැමැත්තත් අරගෙනම. දවසක් තිසා රන්මලිගේ අතින් අල්ලගෙන දිය කඩਿੱත්ත ළඟදී පොරොන්දු වුණා. මට බයයි තිසා අයියන්ඩි. අර ලොකු බණ්ඩා මන් දිහා බලන විදිය හරි නැතුවා. මිනිහා යකෙක් වාගේ. රන්මලී තිසාගේ පපුවට තුරුල් වෙලා එහෙම කිව්වා. බය වෙන්න කාරි නෑ මගේ මෙනිකේ. මං ඉන්නකම් උඹට කාගෙන්වත් කරදරයක් වෙන්න මං ඉඩ තියන්නේ නැතුවා. තිසා ඇගේ හිස අතගාමින් එහෙම කිව්වා. නමුත් තිසා දැනගෙන හිටියේ නෑ Tamanට සටන් කරන්න වෙන්නේ මිනිස්සෙක් එක්ක නෙවෙයි යක්ෂ බලවේගයක් එක්ක කියලා. ලොකු බණ්ඩා කියන්නේ ගමේම ඉන්න වැදි මිනිසෙක්. හැබැයි නම ලොකු බණ්ඩා වුණාට මිනිහාගේ වැඩ හරිම පොඩි. මිනිහා කැතයි. කටේ දත් දෙකක් නෑ. මූණ පුරාම වලවල්. ඊටත් වඩා මිනිහාගේ හිත කළුයි. රස්සාවට කරේ කැලේ සත්තු මරලා හොරෙන් විකුණන එක වගේම තහනම් ගංජා හේන් කරන එක. ලොකු බණ්ඩගේ හිතේ රන්මලී ගැන තිබුණේ පුදුමාකාර පෙරේතකමක්. ඒ වගේම තිසා ගැන තිබුණේ දරුණු ඉරිසියාවක්. බලාපංකෝ අර රන්මලියගේ හිනාව. ඕකී අයිති වෙන්න ඕන මට. අර තිසා මොකෙද්ද? ඌ ළඟ තියෙන්නේ මොනවද මල් ළඟ නැති. ලොකු බණ්ඩා දවසක් තමන්ගේ මිතුරෙක් එක්ක රාපොලේදී එහෙම කිව්වා. දවසක් රෑ ලොකු බණ්ඩා බීගෙන රන්මලීලගේ ගේ ළඟට ගියා. "රන්මලියෝ, බතිසාව අතෑරලා වරෙන් මා එක්ක යන්න. මං ඔබව රැජිනක් වාගේ බලා කියා ගන්නම්." "මොකක් කියවුවා? උඹට දෙයියන්ගේ හාල් කැවිලාද? පොළයන් මෙතනින් තොලෙන්චි වෙලා තිසාගේ පය පාමුල දූවිල්ලත් තරම වටින්නේ නැතුව උඹ." ඇය සැරෙන් එහෙම කියලා බැනගෙන ගියා. මේ වචන ටික ලොකු බණ්ඩාගේ පපුවට ඊතලයක් වගේ වැදුනා. ලොකු බණ්ඩා පලිගැනීමේ චේතනාවෙන් රහසින්ම ගියේ කැලෑව මැද ගල්ලෙනක ජීවත් වුණු කළු ගුරා කියන දරුණු මන්තරකාරයා හමු වෙන්න.
ගුරුනාන්සේ අර කෙල්ලගේ හිතේ තියෙන්නේ තිසා විතරමයි. මට ඒකිව ඕනේ. ඒ වාගෙම මට ඕනේ තිසාව මෙහින් අතුරුදහන් කරන්න. හැබැයි ඌව මරන්න එපා. ඌ මැරුණොත් කෙල්ලට හැක හිතෙයි. ඌට පණ පිටින් විඳවන්න ඉඩ තියන්න ඕන. ලොකු බණ්ඩා කළුගුරාට එහෙම කිව්වා. කළුගුරා භයානක හිනාවක් පෑවා. වැඩේ කෙරේ. මම උඹට ඡායා බන්ධනේ ජීවන් කරලා දෙන්නම්. ඒකෙන් කෙල්ලගේ ඇස් අඳ වෙනවා. එදාට උඹව පේන්නේ තිසා වගේ. හැබැයි අරූට හූට මම දෙනවා ගල් බන්ධනේ. මේකෙන් තිසාව කැලේ තියෙන යක්ෂ ගල් ගුහාවේ හිර කොරන්න පුළුවන්. ගුරුනාන්සේ ඌ එතනින් පැනලා આવොතින්. ලොකු බණ්ඩා එහෙම ඇහුවා. බය වෙන්න කාරියක් නෑ. කෙල්ලගේ ඇස්වලට ගාන අඳුනයි. ගුහාවේ දොරට මතුරන මන්තරේ එකට සම්බන්ධ කරලා තියෙන්නේ. කෙල්ලගේ ඇස්වල අඳුන තියෙන තාකල් තිසාට ඒ ගුහාවෙන් එළියට එන්න බෑ. ඌට ගුහාවේ දොර පේන්නෙත් නෑ. ඌ ඒක ඇතුලේ කැරකි ඉඳීවි. කළුගුරා පැහැදිලි කළා. හැබැයි මතක තියාගනින්. මේ ඇස් බැඳුම තියනකන් උඹට සිද්ධ වෙනවා යක්ෂ දිෂ්ටියකට යටත් වෙලා ඉන්න. උඹට මනුස්ස ගති ටික නැති වේවි. ඕන දෙයක් ගුරුනාන්සේ මට කෙල්ලව ඕනේ. ලොකු බණ්ඩා පොරොන්දු වුණා. එදා අමාවක දවසක් තිසා කැලේ මැද තියෙන දඩයම් පැලැස්ස කියන හරියට ගියේ රෑ දඩයමේ. හැංගිලා රැකගෙන හිටපු ලොකු බණ්ඩා අර කළුගුරා දීපු දුම්වල ගුලියක් ගහලා තිසාව සිහි නැති කරා. තිසාට සිහිය එනකොට ඔහු හිටියේ ගලකින් වහපු අඳුරු ගුහාවක් ඇතුලේ. ඔහු කොච්චර කෑ ගැහුවත් ගල පෙරලන්න හැදුවත් ඒක හෙලුණේවත් නැහැ. මන්තර බලය නිසා ඔහුට ගුහාවේ දොරටුව පේන්නේ නැති වුණා. තිසාව හිර කරපු රෑම තිසා නැති දුකෙන් හැඬු කඳුලින් නිදාගෙන හිටපු රන්මලීගේ පැලට ලොකු බණ්ඩා රිංගුවා. වහලේ හිලකින් හද එළිය වැටිලා රන්මලීගේ මූණ දිලිසෙනවා. ලොකු බණ්ඩා වේවුලන අතින් අර කළු පාට අඳුන රන්මලීගේ ඇස් පිහාට උඩින් තිබ්බා. පහුවදා උදේ මුළු වැදි ගම්මානයම පුදුමෙන් ඇස් ලොකු කරගත්තා. රන්මලී උදේ පාන්දරම ලොකු බණ්ඩාගේ අතින් අල්ලගෙන ගම මැත්තෙන් එනවා. අම්මන්ඩි මේන් බලාපන්. මයි තිසා ආපහු ආවා. එයා මැරිලා නැතුවා. එයා කැලේ අතරමං වෙලා හිටියේ. රන්මලී උඩ බලාගෙන මැරුණු දෙමාපියන්ට කෑ ගහලා කිව්වා. ගමේ මිනිසුන්ට මේක අදහ ගන්න බැරි වුණා. රන්මලී මේ ඉල්ලිලා ඉන්නේ කැත ජරා ලොකු බණ්ඩාගේ ඇඟේ. ඒත් ඇයි කියන්නේ මේ තිසා කියලා. කෙල්ලට මොකේ කරි විනයක් කරලා නැත්නම් මේ ජරා මිනිහා එක්ක ලගින්නේ නෑ. ගම්මු ඇයට රහසින් කතා වුණා. ඒත් ලොකු බණ්ඩට හැමෝම බයයි. දින ගණනාවක් ගත වුණා. සාමාන්‍ය මිනිහෙක් නම් දවස් දෙකෙන් මැරෙනවා. ඒත් තිසා කියන්නේ වැද්දෙක් ලේසියෙන් මැරෙන්නේ නෑ. ගුහාව ඇතුලේ කන්න බොන්න කිසිම දෙයක් තිබුණේ නෑ. තිසා බඩගින්න දරා ගන්න බැරිම තැන ගුහාවේ
තෙත බිත්තිවල බැඳිලා තිබුණු ගල්සෙවල අතින් හූරගෙන කෑවා. ඒකේ තිබුණු තිත්ත රහට වමන යන්න ආවත් ඔහු දත්මිටි කාගෙන ඒක ගිල්ලා. වතුර තිබුණේ නෑ. ගුහාවේ උඩ ඉඳන් වැටෙන පුංචි වතුර බින්දු දිව ගාලා එකතු කරගත්තා. දවසක් ඔහුට දැනුණා මොකෙක්ද සතෙක් තමන්ගේ අතේ වදිනවා. ඒ වවුලේ. තිසා අඳුරෙම අත යවලා වවුලව අල්ලගත්තා. බඩගින්න කොච්චරද කියනවනම් තිසා ඒ වවුලව අමුවෙන්ම කෑවා. මම මැරෙන්නේ නැතුව මම එළියට යනවා. මයි රන්මලිව බේරගන්න මම එනවා. තිසා පණුවෝ කුරුමිනියෝ ගල් සෙවල කාලා යාන්තම් පණ ගැට ගහගත්තා. ඔහුගේ ශරීරයේ වැහැරුණා. රැවුල වැවුණා. ඇස් වල ගැහුණා. හැබැයි හිතේ තිබුණු වෛරය ගිනි ගොඩක් වගේ ඇවිලුණා. මේ අතර ලොකු බණ්ඩගේ ශරීරය ටික ටික විකෘති වෙන්න ගත්තා. ඔහු අමු මස් කන හතර ගාතෙන් යන තිරිසනෙක් වගේ වුණා. රන්මලි දැන් ජීවත් වෙන්නේ ලොකු බණ්ඩගේ පැලේ. රැට රැට ඒ පැලෙන් ඇහෙන්නේ මිනිස්සෙගේ සද්දයක් නෙවෙයි. වනසතෙක් ගොරවනවා වගේ සද්ද. දවසක් රෑ ගමේ හිටපු ඩිංගිරා කියන ලී කපන්නා මේ පැල ළඟින් ගියා. පැල ඇතුලෙන් අමුතු චිරිචිරි සද්දයක් ඇහිලා ඩිංගිරා දොරේ හිලකින් එබිල බැලුවා. ඩිංගිරා දැක්ක දෙයට මිනිහගේ ඇඟ සීතල වුණා. පැලේ බිම ලොකු බණ්ඩා වාඩි වෙලා ඉන්නවා. හැබැයි මිනිහා ඉන්නේ බිම හතර ගාතෙන්. හරියට බල්ලෙක් වගේ. මිනිහාගේ ඉස්සරහා තියෙනවා මුවෙක්ගේ අමු කකුලක්. මිනිහා ඒක කටින් කඩ කඩා කනවා. ඒත් රන්මලීට මේ කිසිම දෙයක් පෙනුනේ නෑ. ඇස් බන්ධනේ නිසා ඇයට පෙනුනේ තමන්ගේ රත්තරන් තිසාව. ලොකු බණ්ඩා ලේ පෙරාගෙන අමු මස් කනකොට රන්මලී දැක්කේ තිසා හරීම ආසාවෙන් බත් කනවා වගේ. මයි තිසා අයියන්ටිට අද හරීම බඩගිනි පාටයි. ඇය කියනවා. ලොකු බණ්ඩා එක පාරටම හැරිලා ඩිංගිරා දිහා බැලුවා. උගේ ඇස් මිනිස් ඇස් නෙවෙයි. රැට දිලිසෙන සතෙක්ගේ ඇස් වගේ කහ පාටයි. ඩිංගිරා කෑ ගහගෙන ගම පැත්තට දිව්වා. යකෝ මූ මිනිස්සෙක් නෙවෙයි. මූ යක්ෂයෙක් වෙලා හරකෙල්ල ඉන්නේ යක්ෂයෙක් එක්ක. ගමේ මිනිසුන්ට මේ යක්ෂ කෙලිය තවත් බලන් ඉන්න බැරි වුණා. ගමේ නායකයා තීරණය කළා කිරි කොරහ නටලා මේ මායාව කපන්න. එදා රෑ මුළු ගමම පන්දම් පත්තු කරගෙන ලොකු බණ්ඩගේ පැල වට කරා. ලොකු බණ්ඩවයි රන්මලීවයි එළියට ඇදලා ගත්තා. රන්මලී කෑ ගැහුවා. අතෑරපියමයි තිසාව. තොපීරිසියාකාරයෝ. ඈ විලාප දුන්නා. ගුරුනාන්සේ ඉස්සරහට ඇවිත් කටු ගිරයට දෙහි ගෙඩියක් හිර කළා. ඔහු මොනවදෝ රහසින් මුමුණලා එක පාරටම හඬ නගලා මෙහෙම කිව්වා. නමෝ කපනවා මේ ඡායා බන්ධනේ කරපු දෝෂ මායන් දෝෂ මේ ගිරෙන් කැපිලා සුන් වෙලා ඉරත්වා බඳපු දෘෂ්ටි කැපියන් ඇස්පෑදියන්. මන්ත්‍රය ඉවර වෙනවත් එක්කම චස් ගාලා දෙහි ගෙඩිය කපපු ගුරුනාන්සේ මතුරුපු කහ වතුර දෝතක් අරන් රන්මලීගේ මූණටම ඉස්සා. හරියටම ඒ මොහොතේම කැලේ මැද තිබුණු යක්ෂ ගල් ගුහාවේ දොරට යොදලා තිබුණු මායාව බිඳිලා ගියා. ගුහාව වහගෙන තිබුණු ගල ඉබේම පෙරලිලා ගියා. දින ගණනක් තිස්සේ හිර වෙලා වෛරයෙන් සහ කෝපයෙන් දැවෙමින් හිටපු තිසා එළියට පැන්නා.
ඔහුගේ ඇස් ගිනි අඟුරු වගේ රතු වෙලා තිබුණා. ලොකු බණ්ඩා! තිසාගේ කෑ ගැහිල්ල කැලේ දෙවනත් කළා. ඔහු හුළඟ වගේ වේගෙන් ගම පැත්තට දිව්වා. ගමේ පැල ළඟ ලොකු කලබලයක්. කහ වතුර වැදුණු රන්මලී ගැස්සිලා බිම වැටුණා. ඇය ඔළුව ගසලා වටපිට බැලුවා. ඇගේ ඇස්වල තිබුණු මීදුම ටිකක් අයින් වුණා. ඇය හිමීට ඇස් සැරියා. ඇය බලාපොරොත්තු වුණේ තමන්ගේ ලස්සන තිසාව දකින්න. නමුත් යක්ෂ බන්ධනය කොයි තරම් බලගතුද කියනවනම් ඇයට සැබෑ ලෝකේ පෙනුනේ තප්පරයකට විතරයි. ඊළඟ මොහොතේ ඇගේ මනස සම්පූර්ණයෙන්ම විකෘති වුණා. ඇය ඉදිරියේ 4 ගාතෙන් ඉන්න ලොකු බණ්ඩව ඇයට ආයෙමත් පෙනුනේ තමන්ගේ අහිංසක සැමියා විදිහට. අනේ මගේ රත්තරන් තිසා අයියන්ඩි. ඔයාට මොකද මේ වුනේ? කවුද ඔයාට මේ අපරාධය කළේ? එසේ කියමින් ඇය ඉකි ගගා ඇඬුවා. ලොකු බණ්ඩගේ විකෘති වුණු කටින් කෙල බේරෙමින් අත්පා ගැහෙමින් ඔහු රෞද්‍ර විදිහට ගොරවමින් ඇය දෙස බලාගෙන හිටියා. ඒත් රන්මලී කිසිම බයක් නැතුව තමන්ගේ සිනිදු අත් දෙකින් ඒ කැත මඩ ගෑවුණු රළු මුහුණ අල්ලා ගත්තා. තමන්ගේ ඇඳගෙන හිටපු චීත්ත පොටෙන් ඔහුගේ මුහුණේ ගෑවිලා තිබුණු දූවිලි සහ කහ වතුර හරිම ආදරෙන් පිහ දැම්මේ හරියට අහිංසක දරුවෙකුට සලකනවා වගේ. එක පාරටම කැලේ පැත්තෙන් ඊතලයක් විදුලි වේගෙන් ආවා. චහස් කාලා ඒ ඊතලේ ඇවිත් වැදුනේ එතන 4 ගාතෙන් හිටපු ලොකු බණ්ඩගේ බෙල්ල පසාරු කරගෙන. ලොකු බණ්ඩා මර හඬ දීගෙන බිම ඇදගෙන වැටුණා. බෙල්ලෙන් ලේ ධාරාවක් විදින්න ගත්තා. ගමේ හැමෝම හැරිලා බැලුවා. එතන හිටියේ හැබෑම තිසා. හැබැයි ඒ පරණ සාමකාමී තිසා නෙවෙයි. කොණ්ඩේ වවාගත්ත රැවුලක් වැවුණු ඇස්වලින් ගිනි පිටවෙන යක්ෂයෙක් වගේ මිනිස්සෙක්. තිසා ආයෙත් ඊතලයක් දුන්නට ඇදගත්තා. ලොකු බණ්ඩා පණ බයේ බෙල්ල අල්ලගෙන කැලේ පැත්තට දුවන්න ගත්තා. ඌට ඕන වුණේ පණ බේරගන්න. මෙන්න මේ වෙලාවේ තමයි කවුරුත් නොහිතපු ඛේද වාචකේ උනේ. රන්මලීට හොඳ සිහිය ආවේ නෑ. ගුරුන්නාන්සේ මතුරපු වතුර වලින් ඇස්වල පෙනීම ටිකක් වෙනස් වුණත් ඇගේ හිතේ තිබුණු මායාව කැඩුනේ නෑ. ඇය දැක්කේ තමන්ගේ ආදරණීය තිසා, ඒ කියන්නේ ලොකු බණ්ඩට කවුදෝ නපුරු කැලෑ මිනිහෙක් දුන්නෙන් විදිනවා කියලා. එපා එපා, යාට විදින්න එපා. තොපි මගේ තිසාව මරනවා. රන්මලී විලාප තියාගෙන ඇත්ත තිසාව තල්ලු කරගෙන ලේ පෙරාගෙන දුවන ලොකු බණ්ඩගේ පස්සෙන් කැලේට දිව්වා. තිසා ගල් ගැහුණා. රන්මලී, මේ මම තිසා. ඔය දුවන්නේ යක්ෂයෙක්. ඔහු කෑ ගැහුවා. ඒත් රන්මලී ආපහු හැරිලා බැලුවේවත් නෑ. ඇය අර යක්ෂයා පස්සෙන්ම දිව්වා. ලොකු බණ්ඩා කැලේ මැද තියෙන මහා නුගගහ මුල ඇදගෙන වැටුණා. බෙල්ලෙන් ගලන ලේ වලින් මුළු ඇඟම තෙත් වෙලා ඌ අන්තිම හුස්ම අල්ලමින් හිටියා. රන්මලී දුවගෙන ඇවිත් ඒ කැත විකෘති ලේ ගෑවුණු ශරීරය තමන්ගේ උකුලට ගත්තා. ඇය තමන්ගේ ඇඳුමින් ලොකු බණ්ඩගේ බෙල්ලේ ලේ පිහ දාන්න ගත්තා. අනේ මගේ රත්තරනේ, කවුද මේ අපරාධය කෙරුවේ? බය ගන්න කාරි නෑ, මම ඉන්නවා. අපි බෙහෙතක් කරමු. ඇය අර යක්ෂයාගේ විකෘති මූණ ඉඹිමින් අඬන්න ගත්තා. ලොකු බණ්ඩා ගැහෙමින් මැරිලා ගියා.
ටික වෙලාවකින් ඇත්ත තිසා එතෙන්ට ආවා. ඔහු දැක්ක දේ නිසා ඔහුගේ හදවත නතර වුණා වගේ දැනුණා. තමන් පණ වගේ ආදරය කරපු කෙල්ල, තමන්ව හිර කරපු, තමන්ගේ ජීවිතේ විනාශ කරපු හතුරව බදාගෙන ඌට තිසා කිය ආදරය කර කර අඬනවා. රන්මලි, මමයි තිසා. ඔය ඉන්නේ යකේ. තිසා අඬාගෙන ළඟට ගියා. රන්මලි යක්ෂයාගේ මලකඳ තවත් තදින් බදාගත්තා. ඇය තිසා දිහා බැලුවේ බය උණු ඇස් වලින්. ඇය ඔහුව අඳුනගත්තේ නෑ. ඇයට ඔහුව පෙනුනේ තමන්ගේ සැමියව මරපු මිනි මරුවෙක් විදිහට. ලං වෙන්න එපා. ඔබ තමයි මයි තිසාව මැරුවේ. ඵලයන් යන්න අහකට. ඇය කෑ ගැහුවා. තිසාට රන්මලීගේ වේදනාව දරා ගන්න බැරි වුණා. අන්තිමට ගමේ අය කියන විදිහට තිසා පිස්සෙක් වගේ කැලේට වැටුණා. රන්මලී ඒ කුණු වෙච්ච මිනිහ දවස් ගාණක් යනකම් අතෑරියේ නෑ. ගමේ මිනිස්සු බලහත්කාරෙන් මිනිහ වැළලුවා. එදාම රෑ රන්මලී තමන් හිටපු පැලට ගිනි තියාගත්තා. මුළු පැලම ගිනි ජාලාවකින් වෙලී යද්දී ඒ ගින්දර අස්සෙන් රන්මලී hina වෙන සද්දේ ගම පුරාම ඇහුණලු. මයි තිසාට සීතලයි. ඕ මං ගිනි ගොඩක් ගැහැව්වා. එහෙම කියලා ඇය කෑ ගැහුවලු. ඒ තමයි රන්මලීගේ අවසන් වචන කීපය. මේක ප්‍රේමයේ නාමයෙන් සිද්ධ වුණු දරුණුතම ඛේදවාචකයක්. Thank you.